සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම SL editing with YouTube නාලිකාවට. ඔන්න ඉතින් මම වෙනදා වගේම අදත් ආවා සුපිරි වීඩියෝ එඩිටින් එකක් අරගෙන. හරි අපි වෙනදා වගේම අදත් කතා කරන්න හදන්නේ සුපිරි CapCut template එකක් ගැන. හරි මේ අලුත් CapCut template එකේ link එකක් අරගෙන මම ආවා. ඔයාලා මුලින්ම මේ description එකේ දාලා තියෙන මේ TikTok link එක touch කරලා මෙන්න මෙතනට එන්න. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා මෙන්න මෙතන මේ CapCut link එකක් පේන්න තියෙනවා. ඔයාලා අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඊට පස්සේ මේ use template to CapCut කියන එක උඩ ඔයාලා එක සැරයක් ටච් කරගන්න. එහෙම ටච් කරගත්ත පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා මෙතන පල්ලා පේනවා use template කියලා කොළ පාට බටන් එකක් තියෙනවා. ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. එහෙම ටච් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනට එයි. මෙතන ඔයාලගේ ෆෝන් එකේ ෆොටෝ කියන තැනකට ගිහිල්ලා ඔයාලට ඔයාගේ කැමති ෆොටෝ දෙයක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙහෙම දැන් මම එඩිට් කර ගන්න ඕන වීඩියෝ එකේ ෆොටෝ දෙක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඔයාලට හොඳට මතක තියාගන්න ඔයාලා මෙතන ෆොටෝ සිලෙක්ට් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට වීඩියෝ දෙයක් සිලෙක්ට් කරන්නත් පුළුවන්. ඔයාලට වීඩියෝ සිලෙක්ට් කරනවා නම් වීඩියෝ සිලෙක්ට් කරන්න ඔයාලට ෆොටෝ දෙයක් දාලා මේ වීඩියෝ හදා ගන්න ඕන නම් ෆොටෝ දාලා හදා ගන්නත් පුළුවන්. හරි මම මේ විදිහට ෆොටෝ දෙක සිලෙක්ට් කරලා පස්සේ දැන් මෙතන වැඩි මොකුත් තමයි කරන්න දෙන්නේ. මම මේ විදිහට export කියන එක දීලා මේ export without watermark කියන එක උඩ ටච් කරලා මෙන්න මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. දැන් නම් ගොඩක් අය මෙන්න මේ CapCut link එකෙන් ගිහිල්ලා වීඩියෝ හදන ඒවා ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් දන්නේ නැති කට්ටියට තමයි මේ කියලා දෙන්නේ. අපි මෙතනින් පස්සේ අලුත් වීඩියෝ සීරීස් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. හරි ඔයාලට මෙන්න මේ විදිහට TikTok එකට ඕපන් වුණාම ඔයාලගේ ෆෝන් එකේ බෑක් බටන් එක ඔබලා මෙන්න මේ විදිහට බෑක් වෙන්නේ. මම මේ විදිහට හෝම් ස්ක්‍රීන් එකට බෑක් වෙනවා. බෑක් කළා ඔයාලා CapCut app එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මෙතන ඉස්සරහාම තියෙන new project කියන එක දීලා ඔයාලා අතට යන්න. ඊට පස්සේ දැන් ඔයාලා export කරගත් වීඩියෝ එක තියෙනවානේ. අන්න ඒ export කරගත් වීඩියෝ එක මෙන්න මේ විදිහට ගෑලරියෙන් තෝරගන්න. මම මේ විදිහට වීඩියෝ එක තෝරලා මෙන්න මේ add කියන බටන් එක ඔබලා මේ වීඩියෝ එක add කරගන්නවා. හරි මෙහෙම add කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට CapCut එක edit කරන තැනට එනවා. හරි මම මෙතනින් මේ විදිහට ආවට පස්සේ මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක උඩ එක සැරයක් ටච් කරගන්නවා. එහෙම ටච් කරලා මෙන්න මේ වොලියුම් කියන එක තැනට ගිහිල්ලා මේ වොලියුම් එක බිඳුවට දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ ඔබනවා. එතකොට මේකේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙද්දී ආපු සවුන්ඩ් එක නැති කරගන්න පුළුවන්. හරි ඊළඟට ඔයාලා මතක තියාගන්න මම ඔයාලට මේ අර මුලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ පෙන්නපු වීඩියෝ එක එතනට ගිහිල්ලා ඔයාලා එතන වීඩියෝ එක මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්න අමතක කරන්න එපා. ඔයාලා ඉතින් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ CapCut එකේ මෙතන ඔයාලට පේනවා මෙතන පල්ලෑ සවුන්ඩ් කියලා එකක් තියෙනවා. මියුසික් කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන සවුන්ඩ් කියලා එකක් පේන්න තියෙනවා. අන්න ඒක උඩ ටච් කරපුවාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මෙතනට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාලට පේනවා extract sound from video කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ටච් කරපුවාම මෙන්න මේ විදිහට ඔයාලා ෆෝන් එකේ වීඩියෝ තියෙන තැනට එනවා. මෙතනින් අපි දැන් TikTok එකෙන් ඩවුන්ලෝඩ් කරපු වීඩියෝ එක මම මේ විදිහට තෝරගන්නවා. ඊට පස්සේ අන්න ඒකේ සවුන්ඩ් එක ගන්න මම මේ ඇඩ් කියන බටන් එක ඔබනවා. එතකොට ඒ සවුන්ඩ් එක මෙතනට ඇඩ් වෙනවා. ඊට පස්සේ මම මේ ප්ලස් මාක් එක ඔබලා ඒ සවුන්ඩ් එක මේ වීඩියෝ එකට ඇඩ් කරගන්නවා. ඔයාලත් මම මේ කරගත්තු පිළිවෙලට අනිවාර්යයෙන්ම කරගන්න. එතකොට ඔයාලට ලස්සන CapCut වීඩියෝ එකක් CapCut එකේ ලස්සන TikTok වීඩියෝ එකක් හදාගෙන ඉන්න හැකියාව ඔයාලට තියෙනවා. හරි ඔයාලා මේ හදාගත්තාම මේ පල්ලෙන් එහෙම කෑල්ලක් එනවා නම් ඒක උඩ විතර ටච් කරලා මේ ඩිලීට් කියන බටන් එක ඩිලීට් කරගන්න. හරි මම මේ විදිහට දැන් අපි මුලින් දැක්කා වගේම ලස්සන TikTok වීඩියෝ එකක් අපිට ඉවර කරා. ඊට පස්සේ මම මෙතන මේ උඩ ඊතලේ මාක් එක ඔබලා මෙන්න මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. හරි ඉතින් ඔයාලත් මේ විදිහට වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. ඔයාලට මේ වීඩියෝ එකදී මොනාරිම ප්‍රශ්නයක් ආව නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයාලගේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. හරි. මේ වගේ වීඩියෝ එඩිටින් ගැන ෆොටෝ එඩිටින් ගැන දැනගන්න දිගටම අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. ඔයාලා තාම අපේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක සෙට් වෙන්න. ඔයාලගේ අදහස් අනිවාර්යෙන් අපිට කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. හරි. තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එඩිටින් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමි. මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.